ඉතින් ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මේ බැටරි බෑකප් එක ගැන. ඉතින් මේ ගොඩක් ගෙවල් වල පාවිච්චි කරන බැටරි බෑකප් එකක් තමයි මේ මම මේ අරගෙන තියෙන්නේ. ඉතින් මේ බැටරි බෑකප් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් කොහොමද මේකට මොකද වෙලා තියෙන්නේ? ඇයි බැටරි බෑකප් එකක් වැඩ කරන්නේ නැත්තේ? බැටරි බෑකප් එකේ තියෙන මොනවද විශේෂ ප්‍රශ්න? ඇයි එහෙම වෙන්නේ කියලා ඕගොල්ලන්ට පොඩ්ඩක් කියලා දෙන්න මම හිතුවා. මොකද මේ බැටරි එකක් ගොඩාක් කට්ටිය මේ බැටරි එකක් අරගෙන මේ වැඩ කරන්නේ නැති වෙච්ච ගමන් විසි කරලා දානවා. ඉතින් එහෙම බැටරි බෑකප් එකක් තමයි මමත් මේ ගෙනල්ලා පාවිච්චි කළේ. ඉතින් මම මේ හදාගත්තේ කොහොමද කියලා ඕගොල්ලන්ට කියන්න තමයි මම මේ හදන්නේ. ඒතර බැටරි බෑකප් එකේ ප්‍රශ්න දැනගන්නේ කොහොමද? මොකද්ද වෙලා තියෙන්නේ කියලා සාමාන්‍යයෙන් ගෙදර කෙනෙකුට උන හොයාගන්න පුළුවන් විදිහට තමයි මම මේ වීඩියෝ කරලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලලා ඉස්සරහට ගිහිල්ලා ඕගොල්ලන්ගේ බැටරි බෑකප් එක හදාගන්න පුළුවන් නම් ඒක තමයි මගේ බලාපොරොත්තුව. එහෙනම් අපි ඉස්සරහට ගිහින් බලමු වීඩියෝ එක. ආයුබෝවන් සෑම දෙනාටම අපේ ගෙදර තියෙන බැටරි බෑකප් එක වැඩ කරන්නේ නැහැ. අපි ඒක දැන් මොනවද වෙලා තියෙන්නේ කියලා හදලා බලන්නයි යන්නේ. ප්ලග් එකේ කරන්ට් එක එනවද කියලා බලමු. ප්ලග් එකට කරන්ට් එක එනවා. දැන් අපි මේක ගහලා බලමු ආයෙත් එන්ටම වැඩ කරනවද කියලා. ඒක වැඩ නැහැනේ. මේ පැත්තට බල්බ් එකකුත් ගහලා බලමු මේ විදිහට වැඩ කරනවද කියලා. ස්විච් එක ඔන් ඔෆ් කරලා බලමු. ඒක වැඩ කරන්නේ. කියන්නේ මේක ෆියුස් එකක් කියවම මොකුත් නෑ මේ මොඩල් එකේ. ඒ හින්දා පොඩ්ඩක් ගලවලා බලමු මේක. මල්ටිය මාර හදලා දෙන්න මට මේවා ටික ගහලා. මේකේ දෙපැත්තෙම ඇන තියෙනවා උඩ යටයි. එතකොට පෙරලා අපි ඒක ගලවලා අරගෙන මේක අරින්න තියෙන මෙන්න මෙහෙම පස්සට අදහම් තමයි අරින්න ඕන. මේ කාරණේකට අපි බලාගෙන කල්පනා කරන්න ඕන. කරන්ට් එක වදිනවා ටච් වෙනවා. දැන් හරියට. මේක හොඳට බලන්න ඕන වයර් ටික. දැන් මේකේ බලන්න ඕන මේ වයර් එකෙන් එනවද කියලා පියුස් එකක් තියෙනවද කියලා ඇතුලේ. ඒක පේන්න නම් පියුස් එකක් නැහැ. අපි ඒක බලන්න. මෙතෙන් තමයි වයර් දෙක ඉන්නේ. වයර් මෙතෙන්ට එන්නේ. ඉතින් මේ අපි බෝඩ් එක කියලා ටච් කරන්නේ නැහැ. මොකද මේක කරන්ට් එක තිබුණොත් අපිට කරන්ට් එක වදිනවා. ධාරිම කල්පනාවෙන් කරන්න ඕන. මෙතෙන් තමයි වයර් සෙට් එක එන්නේ. මේ වයර් එක ගලවලා චෙක් කරලා බලමු. කොපෙටි මල් අල්ලන්න. එතකොට මේක කෙරවල අරගෙන මෙහෙම මල්ටි චෙක් කරලා බලන්න වැඩ කරනවා කියලා කන්ටිනියු. ඊට මේකෙ මෙතනට තියලා මෙහෙම චෙක් කරලා බලන්න අපි අර්ත් එක එනවද කියලා පොඩියට. එතකොට ඒක එනවා.
ඊටසේ නියුට්‍රල් වයර් පැත්තට වයර් එක තියෙන මෙතනින් බලමු වෙනවද ඒක කන්ටැක්ටර් එකට. එතන කනෙක්ට් වෙලා තියෙනවද කියලා. ඒ වයර් එක හරි. මේ පැත්තට තියලා බලමු. ඒ කියන්නේ වයර් කෝඩ් එකේ ප්‍රශ්නයක් නැහැ ඒක හරි. දැන් අපි මේක ඉන්සර් ගලවලා බලමු අපිට. සර්කිට් එක අතින් අල්ලන්නේ නැතුව මෙහෙම ප්‍රෙස් කරලා උඩට ගලවන්න. बैटरी की पकाला वाला सर्किट के वती නැති වෙන්න එහෙම බලවලා PCB අපිට අයින් කරන්න පුළුවන් පැත්තකට තියලා අපි බලන්න ඕන බැටරිය ගලව ගන්න. ගහකට අරගෙන අපිට පුළුවන් බැටරිය එළියට ගන්න. දැන් අපි බලමු මේ බැටරියේ කරන්ට් එක තියනවද කියලා. මෙතනින් දාගත්තා මෙහෙම වෝල්ට් කියන තැනට DC තමයි බැටරිය දෙන්නේ. නිසා DC සිලෙක්ට් කරා. ඊට පස්සේ මෙහෙම අපිට බලන්න බැටරිය කොච්චර කරන්ට් එකක් තියෙනවද කියලා. හරියට දන්න තියලා මෙහෙම ටච් කරලා ඉවරයි. करंट के तीन मिली वोल्ट प्रमाणक उन्न वोल्ट එක දාලා ගන්න ඕන. ඔටෝ කියලා දැම්මම දෙකම නතර ලේසි. ඒ බොහොම පොඩි කරන්ට් එකක් නේ මිලි වෝල්ට් ගන්නත්. අලුත් බැටරිය ගන්න වෙන අපි. කියනවා බැටරිය මේ අලුත් බැටරිය පරණ බැටරිය උන නම්බර එළියට තියෙනවා. අලුත් බැටරිය වලින් කොච්චර තියෙනවද කියලා. ඒකේ තියෙන 12.8 වෝල්ට් නේ. මේකට අල්ලන්න බලන්න මේකට තියෙන්නේ 152 මිලි වෝල්ට්. ඒ කියන්නේ ගොඩක් අඩුවෙන් තියෙන. ඒ කරන්ට් එක නැති තරම්. මේකේ තියෙන කරන්ට් එක දැන් බැටරිය බහලා ඉන්න. මේ බැටරිය දාලා බලමු. මේ බැටරිය දාන්න හරි පරිස්සමෙන්ම දාන්න ඕන. वायर ඔක්කොම ඉස්සෙල්ලා කනෙක්ට් කරලා මේක බැටරිය දැම්මම කරන්ට් එක එනවා. ඒ හින්දා කල්පනා තමයි දාන්න ඉස්සෙල්ලා මේක අලුත් බැටරිය මේක නේද? බැටරිය අපි ඉස්සෙල්ලා තියා ගන්නවා. දැන් බැටරිය වයර් කනෙක්ට් කරන්නේ අන්තිමටම තමයි. ඉස්සෙල්ලා අපි ගලවපු වයර් ටික ඔක්කොම ක්ලික් කරගන්න ඕනේ. මේවා චෙක් කරන්න ගලපු වයර්. PCB එක බලුවම මේ හොඳයි මුකුත් වෙලා නැහැ උඩ. එතකොට පේනවා PCB එක මොනවා හරි පිට් සවුත් වෙලා තියෙනවා නම්
මේ විදිහට පිච්චිලා වගේ පේනවා. මොකද මේක එහෙම නැහැ. මේක හොඳට PCB එක තියෙන. මේ වගේ ගොඩක් PCB සවුත් වෙන්නේ නැහැ. බැටරි තමයි සවුත් වෙන්නේ. කට්ටිය උනට ටක් ගාලා ගිහලා විසි කරලා දානවා. දැන් විසි කරන්න එපා. බැටරි ක්ලිප් එකක් දාගමු. අපිට ලේසි නෑ. ලොක් එක ටික දාගමු බැටරි යන. ඉතින් මේක තමයි USB චෙක් කරන්නේ. මේ USB වල ගොඩක් ප්‍රශ්න ඉන්න බැටරියේ. ඒක චෙක් කරලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අලුත් බැටරියක් උත්සාහලා බලමු වැඩ කරනවා බලන්න. වැඩ කළොත් දැන් මේකේ බැටරිය කනෙක්ට් කරන්න ඕන වයර් ටික කොම් බලලා හරියට බලුවට පස්සේ බැටරිය කනෙක්ට් කරන්න කලින් අපි මේකත් දාගමු ලොක් එක. ඒකත් ලොක් වුණාට PCB ගන්න බැටරිය කනෙක්ට් කරාට පස්සේ මොනම හේතුවකින්වත් මේ PCB එක ගන්න හදනවා. ඒ නිසා මම ටෙස්ටර් එක තියාගත්තා හදිසියට දත කරගන්න. ඉස්සෙල්ලම බැටරිය කිය අපි බලමු වයර් එක ගෑවෙලා තියෙනවා. පාට බැටරි මෙන්න එළියට ගන්නවා වයර් එක. මේවා තමයි වයර් එක එළියට අරන් තියලා තමයි අරින වයර් එක මේකට කනෙක්ට් කරන්නේ. මොකද එක දෙක මේකට ගාවන්නේ මොන වෙලාවකවත්. මොකද බැටරි අලුත් නිසා මේක කරන්ට් එක තිබුණොත් සමහරලාට වැඩ කරන්න පුළුවන්. හරි. මේ වෙලාවේ මේ PCB එකවත් මේ වයර් එක මොකද ටච් කරන්නේ. බැටරිය අපි ලොක් කරලා තියෙන්නේ. මේක ටිකක් මෙහෙම තද කරගෙන ක්ලිප් එක මෙහෙම අල්ලලා පරිස්සම් මේක දාන්න ඕන. ඔන්න දානකොට ශබ්ද එනවා. මේකට එන්න ලයිට් එක කාව බැටරි ගන්න වෙලාවෙම ඒක නම් බැටරි ලෝ කියලා තමයි පෙන්නන්නේ. දැන් ලයිට් එක පත් වෙනවා කියන්නේ. දැන් මේකෙන් ඕෆ් කරන්න ස්විච් එක. ඔන්න ඕෆ් වුණා. ඕෆ් වුණාට දැන් කරලා කියන පැත්තක ඉඳලා මේකට දාන්න ඕන අර කවර් එක. වයර් එක මෙහෙට අරගෙන බැටරියක් දාලා තියෙන එක ෂෝට් වෙලා තියෙනට වඩා වැඩි. එහෙනම් පැත්තෙන් තියලා තල්ලු කරන්න ඕන. එතකොට මේ ටක් ගාලා වෙලකට සෙට් වෙනවා. දැන් ඉස්සෙල්ලා මේ පැත්තේ යන ටික දාගමු. PCB ලයිට් එකක්වත් වැඩ කරන්නේ නැහැ. එතකොට මේ චෙක් කරන්න ඕනේ මේ විදිහට එකින් එක චෙක් කරලා බලන්න ඕනේ වයර් එක හොඳයිද, ෆියුස් එක හොඳයිද, බැටරි හොඳයිද කියලා. ඊට පස්සේ තමයි විසි කරන්න ඕනේ. විශේෂයෙන් මේ මොඩල් එකේ ෆියුස් එකක් නැහැ. මෙන්න මේ මොඩල් නම්බර් එකට. මේ PCB එකත් මේ බැටරි බෑකප් එකත් අපි කලවලා අයින් කරලා දැම්මම වැඩ කරන්නේ නැති වෙනවා. මම හිතනවා දැන් වැඩ කරයි කියලා. මොකද අර සවුන්ඩ් එක ආව ලයිට් එක ආව ඉන්නේ. කනෙක්ට් කරලා බලමු.
දැන් බැටරි දැන් පැයකට විතර charge කරන්න ඕන. එක දිගට. තිබ්බ විදියට සේරම යන ටික දාගන්න ඕන. चेक करලා බලන්න දැන් මේක ඔන් කරලා බලමු මෙතන. දැන් නම් කොළ පාට ලයිට් එකයි ලයිට් තුනම ආවා. දැන් මෙතන බැටරිය මදි කියලා තියෙන්නේ. එහෙනම් අපි ගහමු කරන්ට් එකට ගහලා බලමු. කරන්ට් එකට ගහුවා. බැටරිය මදි නම් තමයි ශබ්ද එන්නේ. හරි මම දැන් ඔන් කළා. लाइट එක green ආව නේද? එතකොට PCB check කරලා බලන්න ඕනේ කරනවා. බලන්න මෙතන තියෙන මේ බැටරි බෑකප් එකේ outlet දෙකක්. ඉතින් මේ විදිහට අපි මේකේ outlet එක මෙන්න light එක වැඩ කරනවා. මේකත් ඉස්සෙල්ලා වැඩ කරන්නේ නැහැ. වැඩ කරනවා. එතකොට මට පුළුවන් මේ පොඩි වෙලාවකට දැන් බැටරි charge වෙලා නැති ඉන්න මේ කරන්ට් එක ගලවන්න. මම දැන් කරන්ට් වයර් එක ගලවනවා මෙතනින් ප්ලග් කරලා තියෙනවා. ඔන්න ගැලෙවට ලයිට් එක ඔෆ් වුණා. මම මේක මගේ අතේ ප්ලග් පොයින්ට් එක මේ. ඒ කියන්නේ PCB එක on. බබතන ස්විච් එක ඔෆ් කරන PCB. අන්න දැන් ඔෆ් වුණා. අප ඕන් කරන් මේ වයර් එක මම ගහලා නැහැ. වයර් එක ඔක්කොම අඩුවෙන් තියෙන්නේ. ඔන්න PCB එක. මේ බැටරි බෑකප් එක. ඉතින් මේක තමයි මගේ PCB එකට පාවිච්චි කරන බැටරි බෑකප් එක. එතකොට අපි මේක මෙහෙම කරලා දැම්මම හරි දැන් ඒ කියන්නේ වැඩ කරනවා. ස්විච් එක ඔෆ් කරන්න බෑ. යට එකක් දැන් ඔන් කරනවා. අනිත් එක වැඩ කරනවා. ඔන් කරන්න. ඒකත් වැඩ කරනවා. ඕෆ් කරන්න අපිට ගොඩක් වෙලා දාලා තියන්න බෑ. මොකද මේ බැටරිය අලුත් ඉඳලා දැන් අපි මේක කෙලින්ම ප්ලග් කරලා තියන්න ඕන. පැය 8කට වැඩි කරන්ට් එකට. ඊට පස්සේ තමයි පාවිච්චියට ගන්න ඕන. ඉතින් ඕගොල්ලෝගේ බැටරි එක කිසි කරන්නේ නැතුව මේ විදිහට පාවිච්චි කරන්න. අපලක නරඹු හැම දෙනාටම ස්තුතියි. ආයුබෝවන් හැම දෙනාටම අපේ ගෙදර තියෙන බැටරි බෑකප් එක වැඩ කරන්නේ නැහැ. අපි ඒක දැන් මොනවද වෙලා තියෙන්නේ කියලා හදලා බලන්නයි යන්නේ. ප්ලග් එකේ කරන්ට් එක එනවද කියලා බලමු. ප්ලග් එකට කරන්ට් එක එනවා. දැන් අපි මේක ගහලා බලමු ආයෙත් එන්ටම වැඩ කරනවද කියලා. ඒක වැඩ නැහැ. මේ පැත්තට බල්බ් එකක් ගහලා බලමු මේ විදිහට වැඩ කරනවද කියලා. ස්විච් එක ඔන් ඔෆ් කරලා බලමු. ඒක වැඩ කරන්නේ. කියන්නේ මේක ෆියුස් එකක් කියවම මොකුත් නෑ මේ මොඩල් එකේ. ඒ හින්දා පොඩ්ඩක් ගලවලා බලමු මේක.
මල්ටිය මාට හදලා දෙන්න මට මේවා ටික ගහලා. මේකේ දෙපැත්තෙම ඇන තියෙනවා උඩ යටයි. එතකොට පෙරලා අපි ඒක ගලවලා අරගෙන මේක අරින්න තියෙන මෙන්න මෙහෙම පස්සට අදහම් තමයි අරින්න ඕන. මේක අරිනකොට හරියට බලාගෙන කල්පනා කරන්න ඕන කරන්ට් එක වදිනවා ටච් වුණොත්. දැන් හරි. මේක හොඳට බලන්න ඕන වයර් ටික. දැන් මේකේ බලන්න ඕන මේ වයර් එකෙන් එනවද කියලා පියුස් එකක් තියෙනවද කියලා ඇතුලේ. ඒක පේන්න නම් පියුස් එකක් නැහැ. අපි ඒක බලන්න. මෙතෙන් තමයි වයර් දෙක ඉන්නේ. වයර් මෙතෙන්ට එන්නේ. ඉතින් මේ අපි බෝඩ් එක කියලා ටච් කරන්නේ නැහැ. මොකද මේක කරන්ට් එක තිබුණොත් අපිට කරන්ට් එක වදිනවා. ධාරිම කල්පනාවෙන් කරන්න ඕන. මෙතෙන් තමයි වයර් සෙට් එක එන්නේ. මේ වයර් එක ගලවලා චෙක් කරලා බලමු. කොපෙටි මල්. අල්ලන්න. එතකොට මේක කෙරවලා අරගෙන මෙහෙම මල්ටි චෙක් කරලා බලන්න වැඩ කරනවා කියලා කන්ටිනියු. එතකොට මේක මෙතෙන්ට තියලා මෙහෙම චෙක් කරලා බලන්න අපි අරත් එක එනවද කියලා පොඩියට. එතකොට ඒක එනවා. ඊටසේ නියුට්‍රල් පැත්තට වයර් එක තියෙන මෙතනින් බලමු වෙනවද ඒක කන්ටැක්ටර් එකට. එතන කනෙක්ට් වෙලා තියෙනවද කියලා. වයර් එක හරි. මේ පැත්තට තියලා බලමු. ඒ කියන්නේ වයර් කෝඩ් එකේ ප්‍රශ්නයක් නැහැ. ඒක හරි. දැන් අපි මේක ඉන්සර් ගලවලා බලමු අපිට. සර්කිට් එක අතින් අල්ලන්න නැතුව මෙහෙම ප්‍රෙස් කරලා උඩට ගලවන්න. बैटरी की पता वाला सर्किट के वजह නැති වෙන්න එහෙම බලවලා PCB අපිට අයින් කරන්න පුළුවන් පැත්තකට තියලා අපි බලන්න ඕන බැටරිය ගලව ගන්න. ගහකට අරගෙන අපිට පුළුවන් බැටරිය එළියට ගන්න. දැන් අපි බලමු මේ බැටරිය කරන්ට් එක තියනවාද කියලා. මෙතනින් දාගත්තාම මෙහෙම වෝල්ට් කියන තැනට DC තමයි බැටරිය දෙන්නේ. ඒ නිසා DC සිලෙක්ට් කරා. ඊට පස්සේ මෙහෙම අපිට බලන්න බැටරිය කොච්චර කරන්ට් එකක් තියෙනවද කියලා. හරියට දන තියලා මෙහෙම ටච් කරලා
කරන්ට් එකේ තියෙන මිලි වෝල්ට් ප්‍රමාණයක්. ඔන්න වෝල්ට් එකට දාලා බලන්න ඕන. ඔටෝ කියලා දැම්මම දෙකම එනවා. ඒක ලේසියි. ඒක බොහොම පොඩි කරන්ට් එකක් නේ මිලි වෝල්ට් ප්‍රමාණයක්. අලුත් බැටරිය ගන්න බලන්න අපි. කියනවා බැටරිය මේ කාලේ බැටරිය පරණ බැටරිය උන නම්බර එළියට තියෙනවා. මේ කාලේ බැටරිය වලින් කොච්චර තියෙනවද? ඒකේ තියෙන 12.8 වෝල්ට් නේ. මේකට අල්ලන්න බලන්න මේකට තියෙන්නේ 152 මිලි වෝල්ට්. ඒ කියන්නේ ගොඩක් අඩුවෙන් තියෙන. ඒ කරන්ට් එක නැති තරම්. මේකේ තියෙන කරන්ට් එක දැන් බැටරිය බහලා ඉන්න. මේ බැටරිය දාලා බලමු. මේ බැටරිය දානකොට හරි පරිස්සමෙන්ම දාන්න ඕන. ඒකද වයර් ඔක්කොම ඉස්සෙල්ලා කනෙක්ට් කරලා මේක බැටරිය දැම්මම කරන්ට් එක එනවා. ඒ හින්දා අප්පුණා තමයි දාන ඉස්සෙල්ලා මේක අලුත් බැටරිය මේක නේද? බැටරිය අපි ඉස්සෙල්ලා තියා ගන්නවා. දැන් බැටරිය වයර් කනෙක්ට් කරන්නේ අන්තිමටම තමයි. ඉස්සෙල්ලා අපි ගලපු වයර් ටික ඔක්කොම ක්ලික් කරගන්න ඕනේ. මේවා චෙක් කරන්න ගලපු වයර්. PCB එක බලුවම මේ හොඳයි, මුකුත් වෙලා නැහැ උඩ. එතකොට පේනවා PCB එක මොනවා හරි සවුත් වෙලා තියෙනවා නම් මේ විදිහට පිච්චිලා වගේ පේනවා. මොකද මේක එහෙම නැහැ. මේක හොඳට PCB එක තියෙන. මේ වගේ ගොඩක් PCB සවුත් වෙන්නේ නැහැ. බැටරි තමයි සවුත් වෙන්නේ. කට්ටිය උනට ටක් ගාලා ගිහලා විසි කරලා දානවා. දැන් විසි කරන්න එපා. බැටරි ක්ලිප් එකක් දාගමු. අපිට ලේසි නෑ. ලොක් එක ටික දාගමු බැටරිය යන. ඉතින් මේක තමයි USB චෙක් කරන්නේ. මේ USB වල ගොඩක් ප්‍රශ්න ඉන්නේ බැටරියේ. ඒක චෙක් කරලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අලුත් බැටරියකුත් දාලා බලමු වැඩ කරනවා කොහොමද. වැඩ කළොත් දැන් මේකේ බැටරිය කනෙක්ට් කරන්න ඕන වයර් ටික කොම් බලලා හරියට. ඊට පස්සේ බැටරිය කනෙක්ට් කරන්න කලින් අපි මේකත් දාගන්න ලොක් එක. ඒකත් ලොක් වුණාට PCB ගන්න බැටරිය කනෙක්ට් කරාට පස්සේ මොනම හේතුවකින්වත් මේ PCB එක අල්ලන්න හොඳ නැහැ. ඒ නිසා මම ටෙස්ටර් එකක් තියාගත්තා හදිසියට දත කරගන්න. ඉස්සෙල්ලා බැටරිය කිය අපි බලමු වයර් එක ගෑවෙලා පාට බැටරිය මෙන්න එළියට ගන්නවා වයර් එක. මේවා තමයි වයර් එක එළියට අරන් තියලා තමයි අරින වයර් එක මේකට කනෙක්ට් කරන්නේ. මොකද එක දෙකම එකට ගාවන්නේ මොන වෙලාවකවත්. මොකද බැටරිය අලුත් නිසා මේක කරන්ට් එක තිබුණොත් සමහරලාට වැඩ කරන්න පුළුවන්. හරි. මේ වෙලාවේ මේ PCB එකවත් මේ වයර් එක මොකද ටච් කරන්නේ. බැටරිය අපි ලොක් කරලා තියෙන්නේ. මේක ටිකක් මෙහෙම තද කරගෙන ක්ලිප් එක මෙහෙම අල්ලලා පරිස්සම් මේක දාන්න ඕන. ඔන්න දානකොට ශබ්ද එනවා. ඔන්න මේකට එන්න ලයිට් එක කාව බැටරිය ගන්න වෙලාවෙම ඒක නම් බැටරිය ලෝ කියලා තමයි පෙන්නන්නේ. දැන් ලයිට් එක පත් වෙනවා කියන්නේ. දැන් මේකෙන් ඕෆ් කරන්න ස්විච් එක. ඔන්න ඕෆ් වුණා.
ඔය ඊපස්සේ දැන් කරලා කියන පැත්තක ඉඳලා මේ විදිහට දාන්න ඕන අර කවරේ. වයර් එක මෙහෙට අරගෙන අපේ බැටරියක් දාලා තියෙන එක ෂෝට් වෙලා තියෙන වඩ වැඩි. දැන් පැත්තෙන් තියලා තල්ලු කරන්න ඕන. එතකොට අපේ සිටක් ගාලා වෙලකට සෙට් කරලා දැන් ඉස්සෙල්ලා මේ පැත්තේ යන ටික දාපන්. PCB ලයිට් එකක්වත් වැඩ කරන්නේ නැහැ. එතකොට මේ චෙක් කරන්න ඕනේ මේ විදිහට එකින් එක චෙක් කරලා බලන්න ඕනේ වයර් එක හොඳයිද, ෆියුස් එක හොඳයිද, බැටරි හොඳයිද කියලා. ඊට පස්සේ තමයි විසි කරන්න ඕනේ. විශේෂයෙන් මේ මොඩල් එකේ ෆියුස් එකක් නැහැ. මෙන්න මේ මොඩල් නම්බර් එකට මේ PCB එකත් මේ බැටරි බෑකප් එකත් අපි කලවලා අයින් කරලා දැන් මම වැඩ කරන්නේ නැතුව යනවා. මම හිතනවා දැන් වැඩ කරයි කියලා. මොකද අර සවුන්ඩ් එක ආව, ලයිට් එක ආව ඉන්නේ. කනෙක්ට් කරලා බලමු. අන්තිම බැටරි දැන් 8ක් විතර charge කරන්න ඕන. එක දිගට තිබ්බ විදියට සේරම යන ටික දාගන්න ඕන. පොඩ්ඩක් චෙක් කරලා බලන්න. දැන් මේක ඔන් කරලා බලමු මෙතන. දැන් කොළ පාට ලයිට් එකයි ලයිට් තුනම ආවා. දැන් මෙතන බැටරිය මන්දි කියලා තියෙන්නේ. එහෙනම් අපි ගහමු කරන්ට් එකට ගහලා බලමු. කරන්ට් එකට ගහුවා. බැටරිය මන්දි නම් තමයි සද්ද එන්නේ. හරි මම දැන් ඔන් කළා. ලයිට් එක ග්‍රීන් ආව නේද? ආවා. එතකොට PCB චෙක් කරලා බලන්න ඕනේ. බලන්න මෙතන තියෙන මේ බැටරි බෑකප් එකේ අවුට්ලට් දෙකක්. ඉතින් මේ විදිහට අපි මේකේ අවුට්ලට් එක මෙන්න ලයිට් එක වැඩ කරනවා. මේ පැත්තේ ඉස්සෙල්ලා වැඩ කරන්නේ නැහැ. වැඩ කරනවා. එතකොට මට පුළුවන් මේ පොඩි වෙලාවකට දැන් බැටරි charge වෙලා නැති ඉන්න මේ කරන්ට් එක ගලවන්න. මම දැන් කරන්ට් වයර් එක ගලවනවා මෙතන ප්ලග් කරලා තියෙනවා. ඔන්න ගැලෙවට ලයිට් එක ඔෆ් වුණේ නැහැ. මම මේක මගේ අතේ ප්ලග් පොයින්ට් එක මේ. ඒ කියන්නේ PCB එක on. බබතන ස්විච් එක ඔෆ් කරන PCB. අන්න දැන් ඔෆ් වුණා. අප ඕන් කරන් මේ වයර් එක මම ගහලා නැහැ. වයර් එක ඔක්කොම අඩුවෙන් තියෙන්නේ. ඔන්න PCB එක. මේ බැටරි බෑකප් එක. ඉතින් මේක තමයි මගේ PCB එකට පාවිච්චි කරන බැටරි බෑකප් එක. එතකොට අපි මේක මෙහෙම කරලා දැම්මම හරි. දැන් ඒ කියන්නේ වැඩ කරනවා. ස්විච් එක ඔෆ් කරන්න බෑ. යට එකක් දැන් ඔන් කරනවා. අනිත් එක වැඩ කරනවා. ඔන් කරන්න. ඒකත් වැඩ කරනවා. ඕෆ් කරන්න අපිට ගොඩක් වෙලා දාලා තියන්න බෑ. මොකද මේ බැටරිය අලුත් ඉඳ දැන් අපි මේක කෙලින්ම ප්ලග් කරලා තියන්න ඕන. 8කට වැඩි කරන්ට් එකට. ඊට පස්සේ තමයි පාවිච්චි කරගන්න ඕන. ඉතින් ඕගොල්ලෝගේ බැටරි බෑකප් විසි කරන්නේ නැතුව මේ විදිහට පාවිච්චි කරන්න. අපේ එක නරඹු හැම දෙනාටම ස්තුතියි.